ආයුබෝවන් ඔබට සුබ දවසක් මගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔබ හමුවට ආවේ වෙනස් පාඩමක් කරගන්න. මේ ගොඩක් බොහෝ දෙනෙකුට අවශ්‍ය වෙනවා මේ මානව රූපවල ඉරියව් අඳිනවා වගේම හැඟීම් ප්‍රකාශන අඳින්න අවශ්‍ය වෙනවා. එකක් hina වෙන මුණක්, මධ්‍යස්ථ කෙනෙක් තරහ ගිය අවස්ථාවක්, දුක හිතුන අවස්ථාවක්, අඬන අවස්ථාවක් මුහුණින් ප්‍රකාශ කරන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා මම අද බලාපොරොත්තු වෙනවා ඒ හැඟීම් ප්‍රකාශනය moods අඳින හැටි, ඒවා අඳින ක්‍රම, ඒවායින් ප්‍රකාශ කරන දේ කොහොමද කියලා දෙන්න. ඒක ගොඩාක් දරුවන්ට, හැම දරුවෙකුටම වගේ 6 7 8 9 10 පොඩි දරුවන්ට පවා අවශ්‍ය වෙනවා. ඒ නිසා මේ පාඩම මම අද කරනවා. මේක නරඹන්න අලුත් අය සම්බන්ධ වෙන අය subscribe කරගන්න. එතකොට ඔබට මම දාන වීඩියෝ දාපු සැනින් එනවා. ඒ වගේම මටත් ඒක ඔබේ අදහස් මට කියලා එවන්න. ඒක මට ලොකු ශක්තියක් වෙනවා අලුත් පාඩම් හදාගන්න. ඒ වගේම මේ මගේ ඔන්ලයින් පාඩම් තියෙනවා. ඒකට කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ මේ YouTube මේ පහතින් channel එක පහතින් නම ටෙලිෆෝන් නම්බර් සඳහන් වෙනවා. ඒකට සම්බන්ධ වෙන්න පුළුවන් ඔබට. ඒකට කතා කරලා සෙනසුරාදා උදේ 9 ඉඳලා පැය දෙකක් 6 7 8 දරුවන් සඳහා, සෙනසුරාදා 3 ඉඳන් 5 වෙනකන් 9 10 11 ළමයි දරුවන් සඳහා, ඉරිදා 9 ඉඳලා 12 වෙනකන් උසස් පෙළ දරුවන් සහ වැඩිහිටි අය සඳහා පන්ති පැවැත්වෙනවා. ඒ අය ඒකෙදි මම ඔබව සම්බන්ධ කරගෙන ඔබේ නිර්මාණ බල ඒවට අවශ්‍ය කරුණු, අවශ්‍ය දේවල් එකතු කරන්න ඕන දේවල් නිවැරදි ක්‍රම කියලා දෙනවා. ඒ නිසා ඒක YouTube එක සම්බන්ධ වෙන ගමන් අර පාඩනුත් කරනවා නම් සාධාරණ මිල ගණනක් මම ගන්න. එතකොට ඔබට මේ දේ තව දියුණු කරගන්න අවස්ථාව ලැබෙනවා. පාඩම නරඹන්න. බොහොම ස්තුතියි. මධ්‍යස්ථ මුණ ඉස්සෙල්ලාම තියන්ති. මේක සමමිතික කරගන්නවා. ඊට අපි ඇහැට වෙන් කරගන්නවා. ඇහැ තියෙන්නේ මෙතන ඉඳලා මෙච්චර අතරින් 3ක් විතර පහළ. පස්සේ නහය. පස්සේ කට. දැන් අපි කන් දෙක දාගමු. දැන් අපි බෙල්ල දාගමු. අපි මෙයාගේ කොණ්ඩේ දාගන්න පුළුවන්. ඔය විදිහට කොණ්ඩේ තියෙනවා. දැන් අපි එහි බැම S
දැන් අපි hina වෙච්ච මුණක් දාගන්න විදිය බලමු. සමමිතික කරා. ඇස්වලට ලකුණු කරා 4න් මෙතන ඉඳලා භාගයකට වැඩි. මෙතන නාය. මෙතන කට. කන් දෙක මෙහෙම. කන් දෙක කන කෙලින් වැටෙන්නේ. දැන් පෙල්ල මෙතන දාගන්නවා. ඔන්න දලසට. මේක හොඳට ඇඳගමු. මේන්දේ hina වෙච්ච මුණ. දැන් අපි අඬන මුණ. Selanjutnya, pinggir ketak, diletak.
ඔය විදිහටයි එහෙම දාන්නේ. ගිහින්. විදියට මූඩ් අඳින්න පුළුවන්.